Hello friends, මගේ නම රිෂාඩ්. යාළුවනේ හුඟ දෙනෙකුට ඉංග්‍රීසි හොඳටම තේරෙනවා. එහෙත් කතා කරන අවස්ථාවල් තියෙනවනේ පොඩි හේතුන් නිසා confusion ඇති කරගන්නවා හුඟ දෙනෙක්. ඒ හේතුවෙන් ඉංග්‍රීසි හුඟක් අමාරු ලැන්ග්වේජ් එකක් වෙලා තියෙන්නේ සෑහෙන දෙනෙකුට. ඒ වගේ confusion ඇති කරන ජෝඩුවක් තමයි to and for වලත්. ඕකේ ඔයාලට කන්ෆියුස් වෙනවා නම් මේ වර්ඩ් එක to කොහෙද පාවිච්චි කරන්නේ ඒ වගේම for කොහෙද පාවිච්චි කරන්නේ කියලා මේ ලෙසන් එක අද ඔයගලන්ට හුඟක් ප්‍රයෝජනවත් වෙයි. මම අද කියලා දෙන්නම් to or for කොහෙද පාවිච්චි කරන්න ඕනේ මොන අවස්ථා වගේද පාවිච්චි කරන්න ඕනේ කියන සියලුම දේවල් මම කියලා දෙන්නම්. මුලින්ම මම කියන්න මේ sentences දෙකේ මොන එකද හරි කියලා. ඕකේ මුල්ම sentence එක තමයි I am watching Richard videos for improve my English. නැතිනම් I am watching Richard's video to improve my English. මේ දෙකෙන් පිළිතුර මොනවාද ඔය තන්නේ? මේකේ පිළිතුර ඔයගලන් දැනගන්න කැමති නම් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම නරඹන්න. යාළුවනේ පාඩම පටන් ගන්න කලින් මට පොඩි ඉල්ලීමක් තියෙනවා. ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් please subscribe කරන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙනවා චූටි එක bell button එකක්. ඒක press කරන්නත් අමතක කරන්න එපා. මොකද මගේ ඊළඟ videos miss නොවි තියෙන්න ඕන නිසා. Okay, then let us continue with our new lesson. To සහ for දෙකම English වල preposition. preposition වල තේරුම කිසියම් දෙයක සම්බන්ධතාවයක් පෙන්වු කරන පදයක්. මේක සාමාන්‍යයෙන් noun එකක් නැත්නම් pronoun වලට කලින් අපි පාවිච්චි කරන්නේ. එහෙත් I am sure ඔයාලට තාම මේකේ definition එකේ confusion ඇති. හරි? කාලයකට කලින් මටත් තිබුණා. No problem. මම මේ confusion එක අද සම්පූර්ණ නැති කරන්න. example sentence එකක්. මොකද English වල හුඟක් වැදගත් වචනයක තේරුම දැනගන්න. ඊට පස්සේ ඒවා examples වල ඉගෙන ගන්න නිවැරදි කරගන්න විදියට practice කරන්න. මොකද එහෙම ඉගෙන ගත්තම අපිට කවදාවත් ඒක අමතක වෙන්නේ නැහැ. අපි මුලින්ම බලමු to කියන එකේ තේරුම. ඒ වගේම කොහොමද මේ to කියන word එක පාවිච්චි කරන්නේ කියලා. to වල මුල්ම ප්‍රයෝජන කිසියම් ස්ථානයක් නැතිනම් දිශාවක් විස්තර කිරීම. example එකක් විදියට මම office යනවා. I am going to the office. මෙතන office එක කියලා තියෙනවනේ. ඒක කිසියම් ස්ථානයක්. හරි? අපි අපේ ගමට යනවා. We are going to our hometown. මට ගෙදර යන්න ඕනේ. I want to go home. අපි ගෙදර යමු. Let us go to our place. අපි හැමෝම movie බලන්න යන්නේ. We all are going to watch a movie. මෙතන ඔයාලා දැක්කනේ කිසියම් direction එකක්. It means කිසියම් ස්ථානයක් ගැන අපි විස්තර කරන්න to පාවිච්චි කළේ. අපිට to වල තවත් ප්‍රයෝජනයක් තමයි වේලාව. එහෙමත් නැත්නම් කාලය සඳහන් කරන්නත් පාවිච්චි කරන්න පුළුවන්. හිතන්න කෙනෙක් ඔයාගෙන් දැන් වෙලාව ඇහුවයි කියලා. මගේ අතේ ඔරලොස්සක් නැහැ. දැන් වෙලාව 5ට කාලයි. It's 4:45. මගේ ඔෆිස් වෙලාව 9 සිට 5 දක්වා. My office hours are 9 to 5. 6 සිට 9 දක්වා තියෙන show එක බලන්න අපි යමු. Let's go for 6 to 9 show. මම විනාඩි 5ක් 10ක් ඇතුළත එන්නම්. I will reach within 5 to 10 minutes. මම සඳුදා සිට සිකුරාදා දක්වා වැඩ කරනවා. I work Monday to Friday. මෙතන ඔයාලා දැක්කනේ මෙතන වෙලාව විතරක් නෙමෙයි දිනයක් කියන්නත් අපි පාවිච්චි කරනවා. ඔයාලා destination එක කියන්නත් දුර කියන්නත් to පාවිච්චි කරන්න පුළුවන්. හිතන්න කෙනෙක් ඇහුවා නම් ගෙදර ඉඳලා ස්ටේෂන් එකට කොච්චර දුරද කියලා. නිකන් හිතන්න ස්ටේෂන් එකට කිලෝමීටර් 3ක් විතර දුර තියෙනවා කියලා. ඔයාලා කොහොමද මේක කියන්නේ? මගේ ගෙදර ඉඳලා ස්ටේෂන් එකට කිලෝමීටර් 3ක් දුරින් තියෙන්නේ. It's about 3 kilometers from my house to the station. කොළඹ ඉඳලා නුවරට කිලෝමීටර් 122යි. It's 122 kilometers from Colombo to Kandy. දැන් දැක්කනේ අපි දුර කියන්නත් අපි to පාවිච්චි කරනවා. ඒ වගේම තමයි කිසියම් දෙයක් compare කරන්න උනත් අපිට to පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක use කරන්න කියලා. මම ඉතාලියන් කෑමට වඩා චයිනීස් කෑමට හුඟක් කැමතියි. I prefer Chinese cuisine to Italian.
මම නිදා ගන්නවට වඩා වැඩ කරන්න කැමතියි. I prefer working to sleeping. මම ඔෆිස් එකේ වැඩ කරනවට වැඩිය ගෙදර වැඩ කරන්න කැමතියි. I prefer working at home to office. යාළුවනේ ඒ වගේම තමයි කිසියම් දෙයක සම්බන්ධතාවය පෙන්වන්නත් අපිට to පාවිච්චි කරන්න පුළුවන්. අපි උදාහරණ බැලුවා නම් මේ බඩු ටික හුඟක් අවශ්‍ය වගේ රෙසිපි එකට. This ingredients is very important to your recipe. මගේ ප්‍රකාශයට පිළිතුරු මේ පෙට්ටිය ඇතුලේ තියෙනවා. My answer to your question in the box. හැම පොඩි ප්‍රශ්නයකටම overreact කරන්න එපා. Don't overreact to every little things. to වල තවත් ප්‍රයෝජනයක් තියෙනවා. කිසියම් දෙයක සීමාව නැත්නම් අවසානය කියලා පෙන්වන්න අපිට පාවිච්චි කරන්නත් පුළුවන්. උදාහරණ ඕනද? okay. ඔහු වාල උඩට නැග්ගා. He climbed up to the roof. stock මිල ගණන් රුපියල් 50,000ක් දක්වා වැඩි වුණා. The stock prices rose up to 50,000 rupees. to කිසියම් පුද්ගලයෙක් indicate කරන්නත් අපි පාවිච්චි කරනවා. මේක Mr. සංජීවට දෙන්න. Please hand over this to Mr. Sanjeeva. මම ඔහුට කතා කරන්නේ නැහැ. I don't speak to him. මට ආපසු දෙන්න. Give it back to me. එය මට අයිති. It belongs to me. තේරෙනවද? මේ සියලුම දේ අපි ඉගෙන ගත්තේ to වචනේ preposition වල පාවිච්චි කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි බලමු අපේ ඊළඟ preposition එක for. for එක වෙන ගාක් අවස්ථාවලත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. for මුල්ම එක තමයි පාවිච්චි කරන්නේ. මම ඔයා වෙනුවෙන් කේක් එකක් ඇදුවා. I bake a cake for you. මේ ස්ථානයේ ශිෂ්‍යයන් වෙනුවෙන්. This place is for students. ඇය මේ project එක වෙනුවෙන් හුඟක් මාන්සි වුණා. She worked hard for this project. මම ඔයා වෙනුවෙන් හුඟක් සතුටුයි. මට ඔයා වෙනුවෙන් හුඟක් සතුටුයි. I am so happy for you. යාළුවනේ for වල තවත් ප්‍රයෝජන තියෙනවා. කාලය නැත්නම් කිසියම් අවධියක් පිළිබඳව විස්තර කිරීමට. okay. ඔහු හුඟ කාලයක් තිස්සේ ප්‍රසිද්ධයි. He has been famous for many decades. මම මාස ගාණක් English course කළා. I did the English course for few months. අද දවස වෙනුවෙන් මෙච්චරයි. This is all I have for you today. එහෙනම් අපි බලමු කිසියම් පුද්ගලයෙක් ගැන කියන්න අපි කොහොමද for කියන එක පාවිච්චි කරන්න කියලා. මම ඔයා වෙනුවෙන් වැඩ කරන්නම්. I will work for you. මම ඔයාගේ හොඳ වෙනුවෙන් මම කියන්නේ. I am saying for your betterment. මම ඔයා වෙනුවෙන් බලාගෙන ඉන්නම්. I will wait for you. ඔයා වෙනුවෙන් මොනවාරි ඉතුරු කරන්න ඕනේද? Should I save some for you? Guys, ඒ වගේම තමයි for අපිට පාවිච්චි කරන්න පුළුවන් කිසියම් දෙයක් පිළිබඳ එකමක වීම වගේම කෙනෙක්ගේ යම් කිසි දෙයක් අහන්න. යම් කිසි දෙයක් එකඟ වීම ඇසීමට. okay. ඔයා මට පක්ෂද නැත්නම් මට විරුද්ධද? Are you for me or against me? මම ප්ලාස්ටික් තහනම් කිරීම සමගයි. I am for plastic ban. මම gender equality සමග එකඟයි. I am for gender equality. යාළුවනේ for වල තවත් ප්‍රයෝජනයක් තමයි කිසියම් noun එකක් සමග ඒකේ ක්‍රියාවේ හේතුව පෙන්වන්නත් අපි පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට බැලුවම අපි lunch වලට යමුද? Let's go out for lunch. හෙට shopping කරන්න යමුද? Let's go for shopping tomorrow. ඒ වගේම තමයි මම විභාගය වෙනුවෙන් ඉගෙන ගන්නවා පාඩම් කරනවා. I am studying for the exam. මම සල්ලි හම්බ කරන්න වැඩ කරන්නේ. I work earn money. යාළුවනේ I am sure ඔයාලට මේ lesson එක සම්පූර්ණයෙන් බැලුවා නම් to කොහොමද පාවිච්චි කරන්නේ for කොහොමද පාවිච්චි කරන්නේ කියලා තියෙන confusion එක අද හරියටම ඉගෙන ගන්න ඇති. මේ පාඩම ඉවර වෙන්න කලින් මම ඔයගලන්ට rule එකක් කියලා දෙන්නම්. හොඳින් බලන්න
ඒ වගේම හොඳින් තේරුම් ගන්න. සමහර වාක්‍යයන් තියෙනවා to or for දෙකම වුණත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දෙන්නම්. මම කොළඹ වැඩකට ආවේ. I came to Colombo to work. I came to Colombo for a new job. දැන් පැටලෙන්න පටන් ගත්තනේ. යාළුවනි මේ sentences දෙකම එකම වගේ තේරුම එකයි. එහෙනම් මේකේ මොනවද තියෙන වෙනස? to නිතරම අපි verb එකකට කලින් පාවිච්චි කරන්නේ. for නිතරම අපි noun එක සමග පාවිච්චි කරන්නේ. දැන් හරි ක්‍රමය අල්ලගත්තානේ. I'm sure මේ ටිප් එක ඔයගලන්ට උඟක් වටිනවා ඇති. මේ golden rule එක අනිවාර්යෙන් මතක තියාගන්න. to සහ for වල තියෙන confusion එක සදහටම නැති කරගන්න. මේ වීඩියෝ එක පටන් ගන්න කලින් මම sentences දෙකක් කිව්වා. මතක ඔයගලන්ට. දෙකෙන් එකක් හරි අනිත් එක වැරදි. මුල්ම එක තමයි I am watching Richard's video for improve my English. දෙවෙනි එක I am watching Richard's video to improve my English. ටිකක් පෝස් කරලා බලන්න මොනවද හරි කියලා. මොන එකද හරි? මේකේ නිවැරදි පිළිතුර තමයි I am watching Richard's video to improve my English. Okay? ඔයාලා හරියට guess කළා නම් මට comment වල mention කරන්න. ඔයගලන්ට කැමති නම් මේ වීඩියෝ එක please like කරන්න. මම ආයෙත් එන්නම් අලුත් වීඩියෝ එකක් එක්ක. එතකන් please take care.